බුද්ධ ඉර්ධියෙන්, බුදුරජාණන් වහන්සේගේ අධිෂ්ඨානයෙන්, රහතන් වහන්සේලාගේ අධිෂ්ඨානයෙන්, දෙවියන්ගේ දිව්‍ය ඉර්ධියෙන්, දුටුගැමුණු රජුරුවන්ගේ පුණ්‍ය ඉර්ධියෙන් මේ මළුව වගේ හතර ගුණයක තියන්න ඕන පිළිම රියන් 80 80 ගර්භය තුල තියෙන. අන්න අසදෘශයි. එවැනි වූ සුවිසල් නිර්මාණයක් සහිත ධාතු ගර්භයක් තුන් ලෝකේ කොහේවත් නැහැ. ඒකයි රුවන්වැලි මහා සෑය අසදෘශයි කියන්නේ. ඊළඟට රුවන්වැලි මහා සෑයේ තව අසදෘශ බවක් තියෙනවා. ඒ තමයි රුවන්වැලි සෑයේ මැද මැණික් වලින් බෝධීන් වහන්සේ මේ නිර්මාණය කරලා ඒ බෝධීන් වහන්සේගේ වටේ රත්තරණින් කරපු බුදු පිළිම 16ක් තියෙනවා. ඒ බුදු පිළිමයක් කෙලින්ම ඉස්සරහා සෑයේ මෙහෙම මැදින් කෙලින්ම පේශාවලු වලින් ඉස්සරහා අපි ඇවිදින මළුවේ සිරිපතුලක් තියලා තියෙනවා. එතකොට සෑය වටේට සිරිපතුල් 16ක්. ඒ සිරිපතුල් 16 තියෙන්නේ ගර්භයේ ඇතුලේ පිළිම 16ක් තියෙනවා. කවුරු හරි සිරිපතුලට නල්ල තියලා දන ගහලා වඳිනකොට කෙලින්ම අර ප්‍රතිමා වහන්සේට තමයි වඳින්නේ. එතකොට අපේ මිනිස්සු ඒවා දන්නේ නැතුව රුවන්වැලි සෑය වටේ තියෙන අර සිරිපතුල් වල අඩිය තියෙන ඔයාලා. ඒක හොඳ නෑ. සිරිපතුල කියන්නේ බුදුරජාණන් වහන්සේ සංකේතවත් කරන්න. රුවන්වැලි සෑය මළුවේ ඉස්සර සිරිපතුල් ගල් 16ක් තිබ්බා. පස්සේ අවස්ථා කීපයක ඒක ප්‍රතිසංස්කරණය වෙනකොට අර ගල් එහෙ මෙහෙ ගිහිල්ලා තැන් තැන් වලට විසිරුණා. මේක ධම්ම ප්‍රදීපිකාව කියන පොතේ වෙනමම සටහන් කරලා තියෙනවා ඇයි සිරිපතුල් තියෙන්නේ රුවන්වැලි සෑය මළුවේ කියලා. පස්සේ මළුව සමතලා කරනකොට මේක කඩිමුඩියේ සිද්ධ වෙච්ච දේවල් අර කලින් මළුවට උඩින් සිරිපතුල තිබ්බේ. දන ගහලා නල්ල තියලා වඳින්න. පස්සේ අර ගල් අතුරනකොට පොළොවේ මට්ටමටම සිරිපතුල ඇතුළට දැම්මා. එතකොට හොයාගන්න බැරි වුණා. එතකොට මිනිස්සු සිරිපතුල් ගල පාගගනත් යනවා. සමහර අය මේ තරුණ පරම්පරාවේ කොල්ලෝ කෙල්ලෝ ඒක දන්නේ නැති නිසා අර පතුල් දෙක උඩ එයාලා හිටගෙන මේ චෛත්‍ය බලනවා. ඒවා සම්පූර්ණ වැරදි. කියන්න ගියොත් කී දෙනෙකුට කියන්නද? ඒ නිසා මොනවා කරන්නද? ඒ නිසා ඉතින් අපිත් වෙලාවකට අපිටත් හොඳ නැතුව ඇති, දැක්කේ නෑ වගේ යනවා ඉතින්. නමුත් දන්න දන්න අය දැනුවත් කරන්න රුවන්වැලි මහා සෑය මළුවේ සිරිපතුල් තියෙන පාගන්න නෙවෙයි, ධාතු ගර්භය නිර්මාණය කරනකොට ප්‍රතිමා 16ක් සෑය ඇතුලේ තියෙනවා. ඒ ප්‍රතිමාව කෙලින්ම තමයි මළුවේ සිරිපතුලක් තියලා තියෙන්නේ. ඒ සිරිපතුලට වැන්දම ප්‍රතිමාවට වඳින විදියට.